ආයුබෝවන්. අද මම ඔයාලට ගෙනාවේ කලෙක්ටිව් රීඩින් එකක්. මේකේ සිලෙක්ට් කරන්න නෙවෙයි, කලෙක්ටිව් රීඩින් එකක්. මේ රීඩින් එක බලන ඔයාලා පහුගිය දවස් දෙක තුන ඇතුළත 11 11 නම්බර් එක දැක්කනම් මේ රීඩින් එක ඔයාට අදාළ කරගන්න පුළුවන්. ඒක තමයි මම කියන සයින් එක මේ රීඩින් එක වෙනුවෙන් ඔයාලට. බලමු ඔයාලගේ රීඩින් එක කොහොමද වෙන්නේ කියලා. මෙතෙන්දි මම ටැරෝ කාඩ් රීඩින් එකක් වගේම රූන්ස් කාඩ් එකකිනුත් ඔයාගේ ඉදිරි මාස 3 ගැන තමයි මේ රීඩින් එක ලබා දෙන්නේ. මට කියන්න පුළුවන් ඇත්තටම ඔයාට මේ ඉදිරි මාස 3 කණ්ඩායම් වැඩවලට, ඒ කියන්නේ විශ්වාසය මත පදනම් වෙච්ච වැඩවලට ඉතා හොඳ කාලයක්. අතීතයේදී වෙන් වෙච්ච බැඳීමකුත් අලුතෙන් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම වාසිදායක අවස්ථා කිහිපයක්ම මතුවෙනවා. ඒකෙන් වාසිය ලබා ගන්න ඔයාට පුළුවන් වෙනවා. ඒ වගේම කාලයක් තිස්සේ ඔයා නිවැරදිව කටයුතු කළා නම් මහන්සි වෙලා මොකකට හරි අන්න ඒකෙන් නියම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඔයාට වගකීමෙන් යුතු නායකත්වයකට අවස්ථාව ලැබෙනවා. සමස්තයක් විදිහට ඔයාට ඉතාම හොඳ මාස තුනක් තමයි ඉදිරියට එන්නේ. ඉතින් මේ වගේ ඔයාට මේ දුන්නේ පොදු රීඩින් එකක්නේ. ඔයාට පුද්ගලිකව රීඩින් එකක් ලබා ගන්න ඕනේ නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ නම්බර් එක ඇඩ් කරලා තියෙනවා. ඒ නම්බර් එකට WhatsApp message එකක් යොමු කරන්න. එතකොට මං ඔයාට විස්තර දැනුම් දෙන්නම්. ඉතින් ඔයාලා හැමෝටම සුබ කාලයක්. අද මේ 11 11 වටින දවසේ ඔයාට ප්‍රාර්ථනා කරනවා සුබ අනාගතයක් වෙන්න කියලා. ජය වේවා. ගිහින් එන්නම්.